කොහොමද යාළුවනේ හැමෝටම සුබ දවසක්. මේ වීඩියෝ එක ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා වෙහිකල් පාවිච්චි කරන ඔබට. සාමාන්‍ය වාගේ වෙහිකල් එකේ windscreen එකට ගලක් වැදිලා ක්‍රැක් වුණාද? පොඩි ඩැමේජ් එකක් වුණාද? windscreen එක මාරු කරන්න වෙනව නේද? නෑ එහෙම වෙන්නේ නෑ. විසඳුමක් තියෙනවා. ගලක් වැදිලා බිඳුණු windscreen එකේ ඔරිජිනල් තත්ත්වයටම lifetime warrantyත් එක්කම repair කරගන්න තැනක් තියෙනවා. ඒ වගේම headlight කහපාට වෙලාද? ඒ කියන්නේ fade වෙනවා කියන්නේ සාමාන්‍යයෙන් අපේ vehicle වල headlight තමයි ලස්සනටම තියෙන්න ඕන. ඒක ටික කාලයක් යද්දි දුර්වර්ණ වෙනවා. ඉතින් 2 years warrantyත් එක්කම ක්ලියර් කරගන්න ලස්සන්ටම යථා තත්ත්වයටම ඔරිජිනල් තත්ත්වයටම හදාගන්න තැනක් තියෙනවා. ඒ වගේම windscreen අපහැදිලිද? ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි ටික කාලයක් පාවිච්චි කරද්දී vehicles wiper blade වලට සීරෙනවා, windscreen අපහැදිලි වෙනවා. ඒ කියන්නේ හරියට ක්ලියර් නෑ, පේන්නේ නෑ හරියට. එතකොට රැට ගමනක් යද්දී ඉස්සරහින් lights වැටෙද්දී අපිට අපහැදිලි. ඒ වගේම වහිද්දී හරියට අපිට පේන්නේ නෑ. windscreen crystal clear කරගන්න යථා තත්ත්වයටම ඔරිජිනල් තත්ත්වයටම nano coating නොගහ. ඒ කියන්නේ උඩින් මොකුත් coating එකක් නොගහ හරියටම ක්ලියර් කරගන්න තැනක් තියෙනවා. money back guaranteed එක right. කොහෙද මේ තැන? අද travel with Lahiru ඉන්නේ glassmaster Katunayake. glassmaster Katunayake කියන්නේ මොන වගේ තැනක්ද? ලංකාවේ ප්‍රොෆෙෂනල්ම තත්ත්වයෙන් කැඩුණු windscreen ඔරිජිනල් තත්ත්වයට ගන්න එකම තැන glassmaster Katunayake. යාළුවනේ මේ තැන හොයාගන්න හරිම ලේසි. එන්න Katunayake 2091 Cargills food city එක හරියට glassmaster Katunayake. glassmaster world class repair renew restore. අපි බලමු දැන් මේ වගේ ක්‍රැක් වෙච්ච windscreen එක කොහොමද repair කරන්න කියලා. මෙතන තියෙනවා ක්‍රැක් එක දෙක ක්‍රැක් දෙකක් තියෙනවා. මේක බලමු ඔරිජිනල්ම repair කරන්නේ කොහොමද කියලා, ඔරිජිනල්ම තත්ත්වයට ගන්නෙ කොහොමද කියලා. යාළුවනේ ලංකාවේ මේ විදිහට කරන එකම තැන තමයි glassmaster. සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාවේ ඉන්ෂුරන්ස් කම්පැනි වලින් රෙකමන්ඩ් කරන්නේ glassmaster Katunayake. ඔයාලගේ vehicle එකේ මේ වගේ ක්‍රැක් වෙලා තියෙනවා නම්, මේ වගේ බිඳිලා තියෙනවා නම්, ඉතින් worry වෙන්න දෙයක් නැහැ. අරන් එන්න Katunayake glassmaster එකට ඔරිජිනල්ම තත්ත්වයට lifetime warranty එකක් එක්කම repair කරගන්න පුළුවන්. professional windscreen repair කරන එකම තැන glassmaster Katunayake. යාළුවනේ පේනවා ඇතිනේ බිඳිච්ච පාර හොයන්නවත් නැහැ. ඉතින් මේ විදිහට ඔරිජිනල් තත්ත්වයට ඔන්න හදාගන්න එන්න Katunayake glassmaster. මෙන්න quality එක. අපි බලමු යාළුවනේ මේ වගේ fade වෙච්ච light එකක් කොහොමද පිරිසිදු කරගන්නේ, කොහොමද clear කරලා ඔරිජිනල් තත්ත්වයටම brand new තත්ත්වයටම මේ වගේ දැන් බලන්න මේක fade වෙලා කහපාට වෙලා තියෙන්නේ. එතකොට අපි හරිම විදිහට මේක අපිට කියන්නේ lights තමයි ලස්සනටම තියෙන්න ඕන vehicle එකක. එතකොට ඒ තත්ත්වෙටම එයිද brand new තත්ත්වෙටම එයිද කියලා බලමු. මුලින්ම කරන්න යාළුවනේ UV resistant clear coat එක කම්පැනියෙන් ගහලා එවන මේ clear coat එක සූරලා අයින් කරගන්නවා. ඒක තමයි මේ fade වෙලා දුර්වර්ණ වෙලා තියෙන්නේ. මුලින්ම ඒක ඉවත් කරගන්න ඕන. සාමාන්‍ය යාළුවනේ ගොඩක් අය කරනවා මෙහෙම ක්ලියර් කරලා ස්ටික් එකක් අලවනවා. එහෙම කරන්නේ නැහැ. එහෙම කරන්න හොඳත් නැහැ. ලයිට් එක රත් වෙද්දී ස්ටික් එක අලවලා තියෙන නිසා උෂ්ණත්වය හරියට පිට වෙන්නේ නැති නිසා ලයිට් එක ක්‍රැක් වෙන්න ඉඩ තියෙනවා. නමුත් ඊට වෙනස් ප්‍රොෆෙෂනල් දෙයක් කරන්නේ. මොකද කම්පැනියෙන් කරපු දෙයම තමයි UV resistant clear coat එක නැවත රිපීට් කරනවා. ඒක තමයි මෙතනින් වෙන්නේ. බලමු ඊළඟට මොකද කරන්න කියලා. right UV coating එකකින් ස්ප්‍රේ වෙනවා. එතකොට බලමු brand new තත්ත්වෙටම පත් වෙනවද කියලා lights.
මේ වගේ ෆේඩ් වෙච්ච ලයිට් යථා තත්ත්වයටපත් කරලා 2 years warranty එකකුත් ඔයාලට ලැබෙනවා. ඉතින් ඒ වගේ ප්‍රොෆෙෂනල් වැඩක් කරන තැනක් තමයි glass master. ඔන්න දැන් බලන්න brand new තත්ත්වෙටම ඒ ෆේඩ් වෙච්ච ලයිට් දෙක අරන් තියෙනවා. වාහනේ වර්ගෙ මොකක් වුණත් ප්‍රශ්නයක් නැහැ යාළුවනේ. ලයිට් ෆේඩ් වෙලා තියෙනවා නම් මෙන්න විසඳුම මේ Prius එකක lights brand new තත්ත්වෙටම ගන්නවා ෆේඩ් වෙලා තියෙන lights. ඉතින් ඒ වගේ ඔයාලගේ vehicle එක මොකක් වුණත් light ෆේඩ් වෙලා නම් ඔන්න විසඳුමක් තියෙනවා glass master කටුනායක. ඒ වගේම යාළුවනේ සාමාන්‍ය අපේ windscreen එක අපැහැදිලි වෙනවා. wiper blade වලට සීරෙනවා එක විදිහට windscreen එක clear නැතුව යනවා. එතකොට රෑට එහෙම drive කරන්න අමාරුයි, lights එළියෙද්දි අමාරුයි, එතකොට වහිද්දි අමාරුයි. ඉතින් ඔන්න විසඳුමක් තියෙනවා clear කරගන්න පුළුවන්. මේක මේ nano coating කරන්න නැහැ. professional techniques වලට කරන්නේ. මොකද මේ සාමාන්‍යයෙන් මොන හරි මේ coat එකක් ගන්න. එතකොට ඒක මේ ගැලවිලා යනවා. මෙන්න මේ වගේ clear කරන්නේ professional techniques වලට windscreen විතරක් නෙමෙයි vehicle එකේ තියෙන සියලුම glass clean කරගන්න glass master කටුනායක. Glassmaster World Class Repair Renew Restore. අද travel with Lahiru program එකෙන් ඔයාලා වෙනුවෙන් ගෙනාවේ වටිනාම වීඩියෝ එකක්. මොකද vehicles ගොඩාක් අය පාවිච්චි කරනවා මේ ප්‍රශ්නේ තියෙනවා. ඉතින් ඔන්න විසඳුම Glassmaster කටුනායක. ලංකාවේ ප්‍රොෆෙෂනල්ම windscreen repair කරන තැන තමයි Glassmaster. ලංකාවේ කොහේ හිටියත් call එකක් දීලා දිනයක් වෙලා වෙන් කරගෙන ඇවිල්ලා ඔයාගේ අවශ්‍යතාවය ඔරිජිනල්ම ප්‍රොෆෙෂනල්ම තත්ත්වෙන් ඉෂ්ට කරගන්න ඔන්න තැන Glassmaster කටුනායක. එහෙනම් යාළුවනේ අපි තව වීඩියෝ එකදී හම්බෙමු travel with Lahiru.